ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අරගෙන ආවිල්ලා තියෙනවා තවත් ඔයාලට එක මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් හැමදාම වගේ මතක් කරනවා ස්ට්‍රැටජි එකට යන්න කලින් තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන් එක්කත් අපේ channel එක share කරගන්න, අපේ වීඩියෝ share කරගන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම තමයි පළවෙනි පාරන ඔයා බයිනරි කැම්පස් YouTube channel එකේ වීඩියෝ එකක් බලන්නේ. මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා channel එකේ අනිත් වීඩියෝස් උත් බලන්න. ඔයා කැමති වෙන විදිහේ, ඔයා ඉගෙන ගන්න ආස වෙන විදිහේ ගොඩක් දේවල් අපේ channel එකේ තියෙනවා. හරි, ඒ නිසා මේ දේවල් බලන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් වැඩි කතා නැතුව අද අපි අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට යමු. අද අපි කරන්නේ මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. හරි. ඉතින් ගොඩක් අය කැමති මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජිස් වලට. ඉතින් ඔන්න අද ඒ නිසා ඔයාලට මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් අරගෙන ආවිල්ලා තියෙනවා. හරි. අපි මේකෙදි මුලින්ම සෙටින්ග්ස් ටික හදාගමු. මේකෙදි ඔයාලට කැමති මාකට් එකක් පාවිච්චි කරලා ට්‍රේඩ් කරන්න පුළුවන්. මම මෙතනදී සින්තටික් වල තියෙන volatility 100 index එක සිලෙක්ට් කර ගන්නවා. ඔයාලට මෙතනදී volatility 100, 75, 50, 25, 10 මේ ඕනෙම මාකට් එක ට්‍රේඩ් කරන්න පුළුවන්. හරිද? මෙතන මාකට් එක තෝරගද්දී අනිවාර්යයෙන්ම හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙන මාකට් එකක් බලලා තෝරගන්න. එහෙම නැතුව රේන්ජින් මාකට් වල තියෙන මාකට් තෝරගෙන ට්‍රේඩ් කරන්න එපා. අනිවාර්යයෙන්ම ට්‍රෙන්ඩින් මාකට් එකක් තියෙන මාකට් එක විතරක් මේ ස්ට්‍රැටජි එක කරන්න. මේක විතරක් නෙවෙයි ගොඩක් තියෙන ට්‍රේඩින් ස්ට්‍රැටජිස් ට්‍රෙන්ඩින් මාකට් වල කරන ඒවා. ඒකයි ගොඩක් වෙලාවට අපි ප්‍රොෆිට් කරගෙන ගිහිල්ලා ආපහු එකපාරට එක දිගට ලොස් වෙන්න ගන්නෙ. ගොඩක් වෙලාවට මාකට් එක වෙනස් වෙලා. ඒ ට්‍රෙන්ඩින් තියෙන මාකට් එක සයිඩ් වේ වෙලා. නැත්නම් රේන්ජින් මාකට් එකක් වෙලා. ඒ හින්දා හොඳට මතක තියාගන්න ගොඩක් වෙලාවට මිනි ට්‍රේඩින් කරද්දී ඒ තමන් කරන ස්ට්‍රැටජි එකත් එක්ක ට්‍රෙන්ඩින් මාකට් එකක්ද රේන්ජින් මාකට් එකක්ද තියෙන්න ඕනේ කියලා බලලා හරියට දාන්න. ගොඩක් 99%ක්ම තියෙන්නේ ට්‍රෙන්ඩින් මාකට් වල කරන ස්ට්‍රැටජිස්. හරි. මම මෙතනදී දැන්ට volatility 100 index එක දාගන්නම්. ඒ වගේම තමයි ට්‍රේඩින් මෙතඩ් එක විදිහට මම මෙතනින් rise fall කියන ට්‍රේඩින් මෙතඩ් එක සිලෙක්ට් කර ගන්නවා. ඩියුරේෂන් එක අපි මෙතනදී 5 minute trade එකක් තමයි දාන්නේ. ඒ නිසා මම මෙතනින් මිනිත් සිලෙක්ට් කරලා 5 minute වලට මේක වෙනස් කර ගන්නවා. ඊළඟට ස්ටේක් එක හැමදාම මතක් කරනවා කොච්චර වැදගත්ද කියන එක. ඉතින් මේ ස්ටේක් එක මත තමයි ඔයා කීයක් ප්‍රොෆිට් කරනවද, වැදගත්ම දේ කීයක් ලොස් වෙනවද කියන එක තීරණය වෙන්නේ. තමන්ට දරා ගන්න බැරි වෙන ගාණක් කොයිම වෙලාවකවත් මේ ස්ටේක් එක විදිහට දාන්න එපා. ඊළඟට මෙතන allow equals කියන එකේ ටික් එක දාලා තියන්න. මොකද මේක දාලා තිබ්බොත් ඔයාට win කරන්න additional chance එකක් හම්බ වෙනවා. මාකට් එක ඔයා enter වෙන price එකට සමාන තැනකින් close වුණොත් profit එක හම්බ වෙන්නේ මෙන්න මේ allow equals කියන එකේ ටික් එක ඔයා දාලා තිබ්බොත් විතරයි. හරි. ඔන්න දැන් අපි අපේ basic trading setup එක හදාගෙන ඉවරයි. ඊළඟට අපි යන්නේ අපේ chart එක බලන්න. හරි. ඉතින් මේකට අපි trading view platform එක තමයි පාවිච්චි කරන්නේ. trading view platform එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඉතින් ඔන්න trading view platform එකට අපි ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මුලින්ම මෙතන select කරලා තියෙන volatility 100 index නිසා මමත් මෙතනින් volatility 100 index එක select කර ගන්නවා. මේ වෙලාවේ තියෙන්නේ volatility 25 index එක. හරි, මම මෙතනින් R25 කියන එක උඩ ක්ලික් කරලා මෙතන 100 type කරලා මෙන්න මේ Deriv කියන category එකට මාරු වෙනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් volatility 100 index market එක. මම මෙතනින් volatility 100 index market එක උඩ ක්ලික් කරනවා. ඔන්න දැන් අපිට volatility 100 index එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි trade එක දාන්නේ 5 minute. ඒ නිසා අපි මෙතන candle duration එක වෙනස් කරගන්නවා 1 minute වලට. මම මෙතනින් මෙන්න මේ arrow එක click කරලා ඔයාලට මේක මාරු කරන්න පුළුවන්. මෙන්න මේ වගේ favorite වලට add කරගෙන හිටියොත් මෙන්න මේ වගේ මෙතනින් ඔයාලට මේක මාරු කරගන්නත් පුළුවන්. මම මෙතනින් 1 minute කියන එක select කර ගන්නවා. හරි. ඔන්න අපි 1 minute candle chart එක select කරගෙන ඉන්නේ. දැන් මෙන්න මේ විදිහට තමයි අපිට market එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. මේකෙදි අපි indicators තුනක් පාවිච්චි කරනවා. අපි බලමු මොනවද මේ පාවිච්චි කරන indicators තුන කියලා. හරි. පළවෙනි indicator එක විදිහට ඔයා එන්න indicators වලට ඇවිල්ලා මෙතන search කරන්න MOV කියලා. ඔයා MOV කියලා search කරාම ඔයාට මෙන්න මේ වගේ results ටිකක් බලා ගන්න පුළුවන්. මේකෙන් ඔයා select කරගන්න ඕනේ moving average කියන indicator එක. moving average කියන indicator එක තමයි මෙතනදී අපි select කරගන්නේ.
හරි අපි එක්ස්පොටෙන්ෂල් මූවින් ඇවරේජ් තුන අපි සමහර ඒවා වගේ ගන්නවා EM එක මේක සිම්පල් මූවින් ඇවරේජ් එක. මේ මූවින් ඇවරේජ් කියලා තියෙන සිම්පල් මූවින් ඇවරේජ් එක නිසා මෙතනදී අපි සිම්පල් මූවින් ඇවරේජ් එක තමයි සිලෙක්ට් කරගන්නේ. මම මෙතනින් මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතනට ඇවිල්ලා ඔයාලට මේ ඉන්ඩිකේටර් එකේ settings වෙනස් කරගන්න පුළුවන්. මම මෙන්න මෙතනින් settings icon එක ක්ලික් කරලා input වල length එක දාගන්නවා 50ක් විදිහට. ඔන්න දැන් 50 දැම්මට පස්සේ ගොඩක් අය දන්න ඇයි අපි මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්න කියලා. මෙන්න මේ ඉන්ඩිකේටර් එක අපි මෙතනදී පාවිච්චි කරන්නේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක බලා ගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට candles මෙන්න මේ 50 moving average ඉන්ඩිකේටර් එකට වඩා පහළින් ගමන් කරනවා. මාකට් එකේ price එක මේ 50 moving average එකට වඩා පහළින් තියෙනවා නම් අපි කියනවා මාකට් එක down trend එකක තියෙන්නේ කියලා. හරි ඒ වගේම තමයි මෙන්න මේ වගේ මෙතන බලන්නකෝ moving average එකට වඩා ඉහළින් තමයි candles ගමන් කරන්නේ. අන්න ඒ වගේ තියෙනවා නම් අපි කියනවා මේ වෙලාවේදී මාකට් එක up trend එක තියෙන්නේ කියලා. moving average එකට වඩා ඉහළින් candles ගමන් කරනවා නම් up trend එකක්, moving average එකට වඩා පහළින් candles ගමන් කරනවා නම් ඒක අපි down trend එකක් කියලා කියනවා. හරි. ඔන්න දැන් මේ moving average එකෙන් මොකද වෙන්නේ කියලා ඔයා දන්නවා. ඊළඟට අපි තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්න යන්නේ මේකට. ඔයා එන්න ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න ADX කියලා. ඔයා ADX කියලා සර්ච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් average directional index කියන ඉන්ඩිකේටර් එක. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් උඩ ක්ලික් කරන්න. ඔන්න මේ ඉන්ඩිකේටර් එක මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේ ඉන්ඩිකේටර් එකේ settings පොඩ්ඩක් වෙනස් කරනවා. ඔයා එන්න මෙන්න මෙතනින් settings වලට. ඇවිල්ලා මෙන්න මේ ADX smoothing කියන එක ඔයා පහක් විදිහට වෙනස් කරා. හරි. ඔන්න අපි දැන් මේ ඉන්ඩිකේටර් එකේ settings පොඩ්ඩක් වෙනස් කරගත්තා. ඒක දැන් හරි. ඊළඟට මේ ඉන්ඩිකේටර් එක ඇයි අපි පාවිච්චි කරන්නේ? මේ ඉන්ඩිකේටර් එකෙන් මොකද්ද වෙන්නේ? මේ ඉන්ඩිකේටර් එකෙන් පෙන්වන්නේ මේ වෙලාවේ මාකට් එකේ තියෙන volatility එක. එහෙම නැත්නම් මේ වෙලාවේ මාකට් එක යන ට්‍රෙන්ඩ් එක හොඳ ස්ට්‍රෙන්ත් එකක් එක්ක යන ට්‍රෙන්ඩ් එකක්ද? එහෙම නැත්නම් ස්ට්‍රෙන්ත් එක අඩු වෙලා අපහු රේන්ජින් මාකට් එකකට යන්නද යන්නේ? මෙන්න මේ වගේ දේවල් තමයි මෙන්න මේ ඉන්ඩිකේටර් එකෙන් අපිට පෙන්වන්නේ. ඔයාලට පේනවා ඇති මේ ඉන්ඩිකේටර් එකේ මෙන්න මේ විදිහට ඉහළට යනවා. මෙන්න මේ විදිහට මේ ඉන්ඩිකේටර් එක ඉහළට යනවා කියලා කියන්නේ මේ වෙලාවේ ට්‍රෙන්ඩ් එක හොඳයි. කියන හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙන හොඳ ස්ට්‍රෙන්ත් එකක් තියෙන ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. හරි? ඒ වගේම තමයි මෙන්න මේ වගේ නේ දැන් මේ ඉන්ඩිකේටර් එක මේ ලයින් එක පහළට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ විදිහට මේ ලයින් එක පහළට ඇවිල්ලා තියෙනවා නම් ඒ වෙලාවේදී හොඳ ට්‍රෙන්ඩ් එකක් නෑ මාකට් එකේ. රේන්ජින් මාකට් එකක් තමයි යන්නේ. හරි. ඔන්න ඔය විදිහට මෙන්න මේ ඉන්ඩිකේටර් එකේ ලයින් එක ඉහළට ගියොත් ඔයාලට පේනවා ඇති මේ ඉහළට ගිහින් තියෙනවා මාකට් එකේ හොඳ ට්‍රෙන්ඩ් එකක් අපිට බලා ගන්න පුළුවන්. හරි. ඔන්න දැන් එන්න පහළට එනවා. ඒ කියන්නේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක මොනවද වෙන්නේ? ඒ යන ට්‍රෙන්ඩ් එක අඩු වීගෙන එනවා. ඔන්න ඔය විදිහට වාට මේකේ මාකට් එකේ volatility එකේ strength එක මේකෙන් බලා ගන්න හැකියාවක් තියෙනවා. හරි. මේ ඉන්ඩිකේටර් එකට අපි තව පුංචි දෙයක් එකතු කරන්න ඕන. ඒ තමයි මෙන්න මේ ඉන්ඩිකේටර් එකේ තියෙනවා prices වගේක්. නේ මෙන්න මේ හරිය prices වගේක් තියෙනවා. අපි කරන්න යන්නේ මෙන්න මේ 20 කෙලින් horizontal line එකක් place කරගන්නයි යන්නේ. මෙන්න මේ වගේ line එකක් place කරන්න තමයි යන්නේ. හරි. මෙන්න මේ 20 කෙලින්. මම ඒකට මෙන්න මෙතනින් horizontal line එක add කරගන්නවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන click කරලා මෙතනින් horizontal line කියන එක add කරගන්න. මම මෙතනින් horizontal line එකක් අරගෙන මෙන්න මේ විදිහට මේක place කරනවා. මේ place කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇඳිලා තියෙන්නේ 19.9. මේක 20 කෙලින් තිබ්බනම් හරි. දැන් මේකත් 20 ළඟින්ම වගේ තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ අපි ඇඳගත්ත line එක උඩ double click කරන්න. ඔන්න double click කරපුවාම ඔයාලට මෙන්න මේ වගේ settings හදන්න වෙනම window එකක් එනවා. මේකේ ඔයා coordinates වලට ඇවිල්ලා 20 type කරන්න. type කරලා okay කරන්න. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති මේක හරියටම 20 කෙලින් ඇඳිලා තියෙනවා.
හරි. ඔන්න අපි අපේ පළවෙනි ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තා. ඊළඟට දැන් අපේ දෙවෙනි ඉන්ඩිකේටර් එකත් ඇඩ් කරගත්තා. දැන් මේ ඉන්ඩිකේටර් එකෙන් මොකද්ද වෙන්නේ කියලා මම ඔයාලට කියලා දුන්නා. දැන් අපි බලන්න යන්නේ මේ අපි ඇඳගත්ත ලයින් එකෙන් අපි මොකද්ද ඩිසයිඩ් කරන්න කියලා. මම මෙතන 20 ලයින් එකක් ඇඳගත්තා. මෙන්න මේ 20 ලයින් එකට පහලින් මෙන්න මේ විදිහට ADX ලයින් එක තියෙනවා නම් අපි කියනවා මේ වෙලාවේදී මාකට් එකේ හොඳ ට්‍රෙන්ඩ් එකක් අපිට බලා ගන්න හැකියාවක් නැහැ. ඒ නිසා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ 20 ලයින් එකට වඩා පහලින් මේ ඉන්ඩිකේටර් එක ගමන් කරනවා නම්. ඒතර ඔයාගේ එන්ට්‍රි එක එන වෙලාවේදී ලයින් එක තියෙන්නේ මෙන්න මේ වගේ 20 ලයින් එකට වඩා ඉහළින් නම් අන්න ඔයාට පුළුවන් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. මේ වගේ වෙලාවල් වලදී අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. එන්ට්‍රි එක එන්නේ මෙන්න මෙතනින් නම් මෙතනදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. එන්ට්‍රි එක එන්නේ මෙතනින් නම් මෙතනදී අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. හරි. එහෙනම් මේකත් හොඳට මතක තියාගන්න ඕනේ. මේ ඉන්ඩිකේටර් එකත් ඔයාලට ඔයාලගේ අනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් වලටත් පාවිච්චි කරන්න පුළුවන් හොඳ ඉන්ඩිකේටර් එකක්. හරි. දැන් ඉන්ඩිකේටර්ස් දෙකක් ඔයා දන්නවා. තුන්වෙනි ඉන්ඩිකේටර් එකත් අපි මෙතන ඇඩ් කරගමු. තුන්වෙනි ඉන්ඩිකේටර් එකත් අපි ඇඩ් කරගමු. ඔයා එන්න ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න RSI කියලා. එතකොට ඔයාලට බලන්න පුළුවන් relative strength index කියන ඉන්ඩිකේටර් එක. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරන්න. අපි ක්ලික් කරලා මේක settings පොඩ්ඩක් වෙනස් කරගන්න ඕනේ. ඔයා එන්න මෙන්න මෙතනින් settings වලට. settings වලට ඇවිල්ලා ඔයා මේකේ input වල length එක 14ක් කියලා තියෙන එක 5ක් විදිහට වෙනස් කරන්න. ඊළඟට ඔයා එන්න style වලට. style වලට ඇවිල්ලා මෙන්න මේ upper limit කියන එකේ 70 කියලා තියෙන එකේ ඉස්සරහින් තියෙන මෙන්න මේ කඩේට ක්ලික් කරලා මෙන්න මේක line වලට මාරු කරන්න. ඊළඟට මෙන්න මේ 30 කෙලින් තියෙන කඩේට ක්ලික් කරලා මේකත් line එකට මාරු කරගන්න. හරි. ඔන්න ඊට පස්සේ මම මෙතනින් මේකේ OK බටන් එක ක්ලික් කරනවා. මේකෙදි මොකද වෙන්නේ? මේකෙදි ඔයාලට මේ පහලින් බලා ගන්න පුළුවන් අපි අර ප්ලේස් කරගත්ත 30 ලයින් එක. මෙන්න මේ 30 ලයින් එක කෙලින් තමයි මෙන්න මේ ලයින් එක යන්නේ. ඒ වගේම තමයි මෙතනින් බලා ගන්න පුළුවන් අපි අර ඇඳගත්ත 70 ලයින් එක. ඒක තමයි මේ උඩින් යන්නේ. මෙන්න මේ RSI ලයින් එක මෙන්න මේ 30 ලයින් එක පහළට ක්‍රොස් කරොත් අපි මෙතනදී ෆෝල් මාකට් එක ඩවුන් වෙනවා කියලා අයිඩෙන්ටිෆයි කරගන්නවා. හරි. ඒ වගේම තමයි මෙන්න මේ RSI ලයින් එක මෙන්න මේ 70 ලයින් එක ඉහළට ක්‍රොස් කරොත් අපි මාකට් එක අප් වෙනවා කියලා අයිඩෙන්ටිෆයි කරගන්නවා. හරි. ඔන්න ඔය විදිහට තමයි මෙතනදී අපි RSI ඉන්ඩිකේටර් එකේ මාකට් එකේ මොකද වෙන්නේ කියලා බලන්නේ. හරි. දැන් ඉන්ඩිකේටර්ස් තුනක් තියෙනවා. මේ ඉන්ඩිකේටර්ස් තුනෙන්ම මොකද වෙන්නේ කියලා ඔයා දන්නවා. අපි දැන් බලමු මේකෙන් කොහොමද ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කියලා. අපි බලමු මේකෙදි කොහොමද ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කියලා. හරි. පළවෙනි කන්ෆර්මේෂන් එක තමයි ඔයා බලන්න ඕනේ මුලින්ම මෙන්න මේ RSI එක. හරි. මේක තමයි මාගේ පළවෙනි කන්ෆර්මේෂන් එක. ඔයා බලාගෙන ඉන්නවා මෙන්න RSI ලයින් එක මෙන්න මේ 30 ලයින් එක පහළට ක්‍රොස් කරනවා. එහෙනම් මේකෙන් කියවෙනවා ඔන්න දැන් මාකට් එක ඩවුන් වෙන්න යන්නේ කියලා. ඒ වගේම තමයි දෙවෙනි කන්ෆර්මේෂන් එක මේ වෙලාවේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එකක් තියෙනවද නැද්ද කියලා ඔයා බලන්න ඕනේ. ඉතින් ඔයාට පේනවා මේ වෙලාවේදී ADX ලයින් එක තියෙන්නේ අර 20 ලයින් එකට වඩා ඉහළින්. එහෙනම් ඔන්න තවත් කන්ෆර්මේෂන් එකක් මොකද්ද? මාකට් එක හොඳ ට්‍රෙන්ඩින් මාකට් එකක්, හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙන මාකට් එකක් කියන එක. හරි. ඊළඟට අපි බලනවා මේ වෙලාවේදී මාකට් එකේ ට්‍රෙන්ඩ් එක මොකද්ද තියෙන්නේ කියලා. ඔයාට පේනවා ඇති කැන්ඩල්ස් ටික තියෙන්නේ මූවින් ඇවරේජ් එකට වඩා පහළින්. ඒ කියන්නේ මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තමයි මේ වෙලාවේ තියෙන්නේ. එහෙනම් මෙයත් කියනවා ඩවුන් කියලා, මෙයත් කියනවා ඩවුන් කියලා. මෙයත් කියනවා හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙන මාකට් එකක් කියලා. එහෙනම් මෙයත් ඩවුන්. ඒ නිසා ඔයා මෙතනදී ෆෝල් ට්‍රේඩ් එකක් ගන්නවා. හරි. ෆෝල් ට්‍රේඩ් එකක් මෙතනදී ඔයා ගන්නවා හොඳ ට්‍රෙන්ඩ් එකකුත් තියෙන නිසා. එහෙනම් ඔයාට පේනවා ඇති මේ වෙලාවේදී මෙන්න මේ කැන්ඩල් එක හැදිලා ඊළඟ කැන්ඩල් එකෙන් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. හරි. අපි බලාපොරොත්තු වෙච්ච විදිහටම.
දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනිනුත් අපිට එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා. හැබැයි ADX එක කොහෙද තියෙන්නේ? 20 ලයින් එකට වඩා පහළින්. එහෙනම් මේ වෙලාවේදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. නේ? මෙන්න මෙතනත් එහෙමයි. මෙතනත් අපි ගන්න නැහැ. මෙන්න මෙතනත් එහෙමයි. මෙතනත් අපි ගන්නෙ නැහැ. ඒකට හේතුව ADX එකේ අපිට හරි ට්‍රෙන්ඩ් එකක් පෙන්නලා නැහැ. හරි. ඊළඟට අපි බලමු කොහොමද අප් එකකට ට්‍රේඩ් එකක් ගන්න කියලා. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක තියෙන තැනක් වෙන්න ඕනේ. ඔන්න මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. ඔන්න මෙතනින් ඔයාලට පේනවා ඇති ඉහළට ක්‍රොස් වෙලා තියෙනවා අපේ RSI ඉන්ඩිකේටර් එක. නේ? ඔන්න මෙයා මෙතනින් එනවා ඇවිල්ලා මෙන්න මෙතනින් ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. මෙයා ඉහළට ක්‍රොස් කරනවා කියලා කියන්නේ මොකද්ද? මේ වෙලාවේදී මාකට් එක අප් වෙනවා කියන එක. ඒ වගේම තමයි මෙන්න මෙතනදිත් අපිට කන්ෆර්මේෂන් එකක් හම්බ වෙනවා. මේ වෙලාවේදී මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක තමයි තියෙන්නේ. මොකද මූවින් ඇවරේජ් එකට වඩා ඉහළින් තමයි මේ වෙලාවේ කැනල් එක හැදිලා තියෙන්නේ. ඒ වගේම තමයි මෙතනදී අපිට බලා ගන්න පුළුවන් අපේ ADX ලයින් එක අර 20 ලයින් එකට වඩා ඉහළින් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මාකට් එකේ හොඳ ට්‍රෙන්ඩ් එකකුත් අපිට බලා ගන්න පුළුවන්. එහෙනම් මොකද කරන්නවා? මෙන්න මෙතනදී රයිස් ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. හරි. ඔයාලට පේනවා ඇති මෙන්න මේ කැනල් එක හැදිලා ඉවර වෙලා ඊළඟ කැනල් එකෙන් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. මාකට් එකත් ඉහළට ගමන් කරලා තියෙනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේකෙදි රයිස් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. මේ බලන්න අපිට දැන් මෙන්න මෙතන එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන මේක අඳින්න. හරි. මෙතන අපිට ගන්න බෑ. මොකද පහලින් තියෙන්නේ. මෙන්න මෙතන අපිට එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන මොකද වෙලා තියෙන්නේ? මෙහෙන් බැලුවොත් මෙන්න මෙතනින් 1 2 3 4 5යි. නේ? මේ ට්‍රේඩ් එක මොකද වෙලා තියෙන්නේ? මම මෙතන අදින්නම්. 1 2 3 4 5යි. මේ ට්‍රේඩ් එකත් ඔයා ප්‍රොෆිට් කරලා තියෙනවා. නේ? මෙතන ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. මෙතනින් අපිට ගන්න බෑ. මෙතනින් අපිට ගන්නත් බෑ. හේතුව අපේ ලයින් එකත් එක්ක මේ ADX ලයින් එකත් එක්ක මැච් වෙන්නේ නැති නිසා. ඉතින් මේ ADX ඉන්ඩිකේටර් එක වාගේ අනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් එක්කත් එකතු කරගන්න මම හිතනවා ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද ගොඩක් අය ලොස් වෙන්නේ රේන්ජින් මාකට් වල ට්‍රේඩ් කරද්දී. ADX එකෙන් ඔයාලට ඒ ගැන පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. මම මේ වෙලාවේ ට්‍රේඩ් එකට එන්ටර් විය යුතුද නැද්ද කියන දේ ගැන ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි තව ඔයාලට පොඩි හොඳ ආරංචියක් තියෙනවා. ඒ තමයි ට්‍රේඩින් ඉගෙන ගන්න අයට. හරි. මේක මේ පරණ අයට නම් වැඩක් නැති වෙයි. ඉගෙන ගන්න අයට ඔන්න ෆ්‍රී ස්ට්‍රැටජි PDF එකක් තියෙනවා. ඉතින් මේකේ අලුතෙන් පටන් ගන්න කෙනෙකුට කරන්න ලේසි බේසික් මේ ස්ට්‍රැටජි කිහිපයක් තමයි තියෙන්නේ. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ලින්ක් එකකුත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් මේ ස්ට්‍රැටජි PDF එක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේක නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න. හරි. ඉතින් මේක මේ පොතක් විදියට මම හදලා දෙන්නේ නැහැ. ඒකට හේතුව බෑනේ නිකන් දෙන්න බෑ. ගොඩක් අය කරන්නේ ඒක අරගෙන ගිහිල්ලා විකුණනවා. හරි. ඉතින් ඒ නිසා ඔයාලට ස්ට්‍රැටජි ටික බලා ගන්න පුළුවන් වෙන විදිහට මම පොඩි PDF එකක් හදලා තියෙනවා. ඉතින් කැමති අය එකක් ඩවුන්ලෝඩ් කරගන්න. මේකේ තියෙන ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් විතරයි. අලුතෙන් පටන් ගන්න කෙනෙකුට ටික් ට්‍රේඩින් කරන කෙනෙකුට කරන්න පුළුවන් හොඳ ස්ට්‍රැටජි කිහිපයක් ඒකෙත් තියෙනවා. ඉතින් ඒකත් පොඩ්ඩක් බලන්න කැමති අය ඉන්නවා නම් ඩවුන්ලෝඩ් කරගන්න. එහෙනම් අද අපි කරපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක මම හිතනවා ඔයාලට තේරෙන්න ඇති කියලා. ඉතින් මේක අමාරු එකක් නෙමෙයි. ලේසි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඔයාලට වැදගත් වෙන මොනවා හරි දෙයක් මේ වීඩියෝස් වලින් ඉගෙන ගන්න ඇති කියලා මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් අදට අපි ඔයාලට අරගෙන ආපු ට්‍රේඩින් වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් ට්‍රේඩින් කරන ඔයාට ට්‍රේඩින් කරන ඔයාගේ හැම වැඩ කටයුත්තකටම good luck. All the best.